අපි මෙච්චරලා කතා කරපු පැකේජස් ඔක්කොම එක්ක අපිට Python වලින් දුන්නා. එහෙම නැත්නම් අපි ලියාගත්ත දේවල්. හැබැයි අපිට ගොඩක් කම්ප්ලෙක්ස් දේවල් කරගන්න ඕන නම් Python වල ගොඩක් දුරට මේ දේවල් නැති වෙන්න පුළුවන්. එහෙම නැති වුණත් ඕක අපිට තනියම ලියා ගන්න කිව්වොත් ගොඩාක් වෙලාව යනවා. හැබැයි දැනටමත් මේක ලියපු කට්ටිය තියෙන්න පුළුවන්. මේ ප්‍රශ්නේ මොකක් හරි උදාහරණයක් හිතන්න අපිට Excel ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. ඒ වගේ වෙලාවට අපිට ඕක ආපහු මුලින්ද ලියනට ලේසිම ක්‍රමය තමයි තව කෙනෙක් ලියපු දෙයක් මේකට ඇති. ඉතින් ඔන්න ඕකට අපි external dependency එහෙම නැත්නම් වෙන කවුරු හරි ලියපු third party dependency එකක් third party package එකක් අපේ code එකේ install කරගන්න ඕනේ. ඔන්න ඕක ගැන තමයි අපි මේ දැන් කතා කරන්න යන්නේ. ඕකට අපි පාවිච්චි කරනවා pip කියලා tool එකක්. ඔයාලට මතකද Python install කරද්දී අපි කතා කරා මේ pip කියන එක දාලම install කරන්න කියලා. එහෙම නැත්නම් අපිට පස්සේ install කරගන්නත් පුළුවන්. නමුත් pip කියන එක install කරගන්න කියලා කිව්වා. pip කියලා කියන්නේ ඔන්න වගේ third party libraries install කරගන්න tool එකක්. අපිට පුළුවන් මේ pypi කියන වෙබ්සයිට් එකට යන්න. ඒක තමයි ඇත්තටම මේ Python packages තියෙන index එක. මේකෙන් අපිට හොයාගන්න පුළුවන් ඇත්තටම Python වල තියෙන third party packages මොනවද කියලා. ඉතින් ඔයාට මොකක් හරි requirement එකක් තියෙනවා නම් ඔය requirement එකට දාලා Python library එකක් බොහෝ දුරට තියෙන්න ඕනේ. අපි උදාහරණයක් හිතමු අපි අර කියපු Excel files read කරන්න පුළුවන් මොකක් හරි තියෙනවද කියලා. ඒතර ඔයාලට පේනවා මෙන්න Excel files read කරන libraries එකක් දෙකක් නෙමෙයි. සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. අපි තව හිතමු මට image convert කරගන්න ඕනේ කියලා. images මොන හරි convert කරගන්න ඕනේ කියලා. ඒකටත් මෙතන packages තියෙනවා. ඒ විතරක් නෙමෙයි හිතන්නකෝ මට machine learning වලට මොන හරි ඕනේ කියලා. අපිට machine learning වලට ඕන කරන libraries ඒවත් මෙතන තියෙනවා. එහෙනම් මේ Python package index එක කියලා කියන්නේ සෑහෙන ලොකු repository එකක්. ඉතින් කොහොමද මෙතන තියෙන මොන හරි දෙයක් අපේ computer එකේ install කරගන්නේ? ඒකට තමයි අර pip කියන එක පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් pip කියලා ඉවරලා මෙන්න මේ ඕන කරන package එක install කරගන්න. ඉතින් අපි මේක example එකකින්ම පැහැදිලි කරමු. අපි මේක උදාහරණයකින් පැහැදිලි කරමුකෝ. මට ඕනේ දැනට ලංකාවේ කොරෝනා තත්ත්වය දැනගන්න. total cases ටික. ඉතින් මම මේ website එකක් හොයාගත්තා. මේ postman කියන website එකේ ඒගොල්ලෝ දාලා තියෙන API set එකක්. මෙන්න මේ කොරෝනා වෛරස් COVID-19 වල API එක. මට මේක ගන්න පුළුවන් රට අනුව විස්තර අරගන්න පුළුවන්. ඉතින් මට දැනට ඕන හිතන්නකෝ මෙන්න මේ set එක අරගන්න කියලා. ලංකාවේ total එක අරගන්න කියලා මෙන්න මේකේ මට කියන්න පුළුවන්. මේ total එක ලංකාවේ විස්තර ටික අරගන්න. ඉතින් මට මෙන්න මේ command එක copy කරලා ඉවරලා මේ confirm set එක දැනට තියෙන මට මෙන්න මෙහෙම terminal එකකදී run කරගන්න පුළුවන්. හිතන්න මෙන්න මේ terminal එකේ මට මේක run කරගන්න ඕනේ කියලා. මම Ubuntu වල මේක run කරලා පෙන්නන්නම් ඔයාට. මට තියෙන්නේ මෙන්න මේක paste කරන්න. දැන් මේක South Africa වලට තියෙන්නේ. මම මේක මෙතන මාරු කරනවා ශ්‍රී ලංකා කියලා. මම මෙතන country එක මාරු කරනවා ශ්‍රී ලංකා කියලා. ඔයා මේ command එක දන්නේ නැත්නම් මේ Linux වල තියෙනවා curl කියලා command එකක්. curl කියලා කියන්නේ මොකක් හරි දීලා තියෙන වෙබ්සයිට් එකකට රික්වෙස්ට් එකක් දාන්න. ඉතින් මේකේ වැඩිදුර විස්තර හිතන්න එපා. මේ get request එකක් තමයි දාන්නේ. දැන් බලමු මේකේ output එක මොකක්ද කියලා. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ country එක අනුව. දැන් country එක ශ්‍රී ලංකාව මේ total cases ආපු list එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ඇත්තටම ලොකු JSON file එකක්. මේක ලොකු මේ input එකක් ඇවිල්ලා තියෙනවා. අපිට හිතා ගන්න බැහැ දැන් ලොකු input එකක්. ඉතින් හිතන්නකෝ මට දැනගන්න ඕනේ අඩුම ගානේ මේ දැනට cases කීයක් ආවද කියලා. ඉතින් අපි යන්නේ total count එක Python වලින් බලන්න යන හැටි දැන් අපි කරන්න යන්නේ. ඉතින් ඕක නිකම්ම කරන්න බෑ. මෙන්න මේ වගේ REST API එකකට call කරන්න අනිවාර්යෙන් මට ඕන වෙනවා මොකක් හරි third party library එකක්. Python වල එක inbuilt නැහැ. එහෙනම් මම මෙතන ගන්නවා අපි තුමු REST API කියලා ගමුකෝ. මේකේ ගොඩාක් දේවල් තියෙනවා. හැබැයි මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන එකක් තමයි මේ requests කියලා කියන්නේ. මේ requests කියලා තියෙනවා library එකක්. මේක මට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක මුලින් install කරගන්න ඕනේ. install කරගන්නේ මම මගේ Windows computer එකේ මේක run කරන්නේ. මට කියන්න පුළුවන් pip install මම කියනවා requests කියන library එක මට install කරලා දෙන්න. මෙන්න මෙහෙම කිව්වට පස්සේ මෙන්න මේ request කියන library එක මෙයා download කරගන්නවා Python වලට. දැන් මට code එකෙන් මෙන්න මේ request කියන එක මට කිසිම ප්‍රශ්නයක් නැතුව import කරගන්න හැකියාවක් තියෙනවා. දැන් අපි බලමු මෙන්න මේ API එකට අපි කලින් කරපු දැන් terminal එකේ run කරපු මෙන්න මේ API එක කොහොමද මගේ code එකෙන් run කරගන්නේ කියලා. ඉතින් මම මගේ code එකට යනවා. මුලින්ම මම කරන්න ඕනේ අර මම දැන් install කරගත්තු library එක import කරගන්න එක. එහෙනම් මම කියනවා requests import කරලා දෙන්න. දැන් මට කියන්න පුළුවන් මෙන්න මේ request එකෙන් මොන જાතිය request එකක්ද මට ඕනේ කියලා. දැන් මම කියනවා URL එක මම කියනවා. ඉතින් මගේ URL එක මම අර copy කරගත්ත එකනේ. මම මේක terminal එකෙන් අරගන්නම්. මෙන්න මෙතන තිබ්බ මේ terminal එක. මේක මම copy කරගන්නවා මෙතන. ඊට පස්සේ මෙතන මම paste කරගන්නවා. ඇත්තටම මෙන්න මේ set එක සම්පූර්ණයෙන්ම වැඩ නැහැ. මට URL එක විතරයි ඕනේ. දැන් මම මේක දැනට නිකන් print කරගන්නම්කෝ. මේක මම response එක අරගන්නම්. අපි හිතමු response එක සමානයි. මම මේක print කරගන්නවා. මේක මම දැන් run කරලා බලන්න.
මට පුළුවන් main.py කියලා run කරන්න. දැන් response එක 200 කියලා ආවා. දැන් මම බලමු මේකෙන් කොහොමද මට මේකේ තියෙන content එක අරගන්න කියලා. ඒක කරන්නේ මෙන්න මේකේ තියෙනවා item එකක්. දැන් මේ request කරනවා පොඩ්ඩක් කියවලා බලන්න ඕනේ. එහෙනම් මම මේක මුලින්ම ඔයාලට Google එකේ search කරන හැටිත් කරලා පෙන්නන්නම්කෝ. ඉතින් මම මෙතන ගිහිල්ලා අපි කියමු request pip කියලා. ඉතින් search කරනවා. එතකොට මෙතන pip install request කියලා එනවා. මේකෙන් අපිට මේකෙන් documentation එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ documentation මෙතන තියෙනවා. මේවා කියවලා තේරුම් ගන්න ඕනේ. ඉතින් මෙතන ගිහිල්ලා මේකෙන් කියනවා කොහොමද මේකෙන් වැඩ කරන්න කියලා. ඒතර r.json තමයි මේකේ r.text හරි r.json හරි තමයි function එක. ඉතින් මම මේක call කරනවා දැන් එහෙනම්. මම මගේ code එක ඇතුලේ මෙතන මම කියනවා එහෙනම් content එක සමානයි response.json. මෙහෙම call කරනවා. දැන් මම මේක print කරනවා. print කරනවා. හිතමු content එක. දැන් මම මෙයා වයින් කරන්න මේක මට වැඩක් නැහැ. මේක දැන් run කරලා බලමු. දැන් ඔන්න print වුණා. ඉතින් මේක ලොකු content එකක්නේ. ඇත්තට මට ඕනේ count එක දැනගන්නනේ. ඉතින් එහෙනම් මම මේ JSON ගැනත් දැනගන්න ඕනේ. ඉතින් JSON කියන එක ඔයා දන්නේ නැත්නම් JSON කියලා කියන්නේ JavaScript Object Notation කියන එක. ඉතින් ඕක තමයි සාමාන්‍යයෙන් ඉන්ටර්නෙට් එකෙන් data download කරගන්න, ඒ වගේම සමහරවල් data define කරන්න පාවිච්චි කරන object notation එක. සරලවම කියනවා නම් ඒක file save කරන විදිහ. නැත්නම් data represent කරන විදිහ. හැබැයි Python වල මේ JSON පාවිච්චි කරන්න සෑහෙන ලේසි. ඒකට හේතුව JSON එකක් කියලා කියන්නේ ඇත්තටම dictionary එකක්ම තමයි. ඉතින් ඔයා මේක පොඩ්ඩක් බැලුවොත් ඔයාලට පේනවා මේ තියෙන්නේ ඇත්තටම dictionary එකක්නේ. dictionary list එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක පාවිච්චි කරන්න හරිම ලේසි ඒක නිසා. ඉතින් අපිට කරන්න පුළුවන් මේක JSON එක කෙලින්ම මෙන්න මේක load කරගන්න එක. ඉතින් මට මේක content එක print කරන්න කලින් මම content එකේ type එක මුලින් බලන්න මොකද්ද જાතිය කියලා. ඒතර මට මේක තේරුම් ගන්න ලේසි. දැන් මම මේක run කරලා බලනවා. එතකොට ඔයාලට පේනවා මේකේ જાතිය ඇවිල්ලා list එකක්. ඊට පස්සේ මම list එකේ තියෙන එක content එකක જાතිය බලනවා. list එකේ බිඳුව වෙන element එකේ જાතිය බලනවා. එතකොට ඔයාලට මේක පේනවා මේකේ තියෙන dictionary එකක්. එහෙනම් මේක සරල dictionary එකක්ම තමයි. එහෙනම් මට මේක dictionary එකට කරන්න පුළුවන් හැමදේම කරන්න පුළුවන්. ඉතින් ලේසිම දේ මොකද්ද? මට මේකේ length එක අරගන්න පුළුවන්. මම කියනවා එහෙනම් අපි හිතමු total cases සමානයි කියලා මම කියනවා. මොකද්ද මේකේ length එක මගේ content එකේ. එහෙනම් මේක මම run කරොත් ඉතින් ඔයාලට පේනවා total cases 137ක්. 137ක් දැනට ලංකාවේ තියෙනවා. ඉතින් මේ data හරිද නැද්ද කියලා ඉතින් මම හරියම දන්නේ නැහැ. ඒකට හේතුව මේ API එකේ තිබ්බ data නෙමෙයි තියෙන්නේ. බොහෝ දුරට හරි ඇති කියලා මම විශ්වාස කරනවා. ඒක මට මෙතනට අදාළ නැහැ. මට මෙතනට අදාළ වෙන්නේ මොකක් හරි ඉන්ටර්නෙට් එකේ තියෙන URL එකකට call කරලා ඉවරලා මට ඒකෙන් data extract කරගන්න පුළුවන්. ඒකට අපි පාවිච්චි කරා මෙන්න මේ requests කියන library එක. ඒක අපි මුලින්ම install කරගත්තා pip කියන tool එක හරහා. ඉතින් ඔන්න ඔහොමයි අපි third party libraries install කරන්නේ. ඉතින් සමහර වෙලාවට ඔයාලට මේ දැනගන්න නැති වෙන්න පුළුවන්. ඔයා දන්නේ නැහැ මෙන්න මේ මොන library එකද මේකට පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් සමහර වෙලාවට මම දන්නේ නැහැ මේ මගේ වැඩේ කරගන්න මොන library එකද ඕනේ කියලා. ඉතින් ඒ වෙලාවට ඔයාලට මේ PI කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් නිකම්ම Google එකේ search කරන්න පුළුවන්. අපි හිතමු call REST API in Python කියලා නිකන් search කරනවා. එතකොට එයා මේකේ පෙන්නනවා මොන වගේ options තියෙන්නේ කියලා. ඉතින් ඔන්න පළවෙනි එක තියෙනවා, දෙවෙනි එක මේ කිහිපයක් තියෙනවා. මම පළවෙනි එකට ගිහින් බලන්නම්. එතකොට එයා explain කරනවා කොහොමද Python වල REST API එකක් call කරන්න කියලා. ඉතින් මේ JSON ගන්න හැටි. ඉතින් මේකේ ඇති අපි දැන් call කරපු function එකක් මේ තියෙන්නේ. මෙන්න මේ function එක තියෙනවා. ඉතින් මේ විදිහට තමයි දේවල් ඉගෙන ගන්න. නමුත් දැන් ඔයා දන්නවා මේක මේ මොන library එකද පාවිච්චි කරන එක නෙමෙයි. හැබැයි pip කියන එක පාවිච්චි කරලා third party library එකක් install කරගන්න හැටි. අපේ Python code එකට ඕන කරන third party libraries එහෙම නැත්නම් third party dependencies install කරන්න මේ විදිහට. කියන්නේ pip කියන එක හරහා. තව මේවා install කරන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා. pip වලට අමතරව තව conda කියලා තව જાතියක් තියෙනවා. මෙන්න මේ dependency management system එක හරහා install කරන්න පුළුවන්. නමුත් බහුලව භාවිතා වෙනවා pip කියන එක. conda කියන එක වැඩිපුර පාවිච්චි වෙන data science එහෙම නැත්නම් machine learning කරන කට්ටිය අතරේ. නමුත් සාමාන්‍ය programming වලට මේ pip කියන එක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මේකේ තියෙන වාසිය තියෙන්නේ අපි නිකම් pip කියලා install කරාට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව මට කියන්න පුළුවන් මෙන්න මේ අදාළ dependency එක install කරන්න කියලා. ඒ වගේම හිතන්න මට මේ වගේ ගොඩාක් dependencies install කරන්න ඕනේ කියලා. එතකොට ඔයා මේක pip install කියලා අර list එක ලියලිය ඉන්න ඕනේ නැහැ. එතකොට හිතන්න ඔයාලට dependencies 10ක් install කරන්න ඕනේ කියලා ඔයාගේ project එක පටන් ගන්න. ඒතර මේ project එක setup කරන හැමෝම මෙන්න මේ dependencies 10 අනිවාර්යෙන් install කරන්න ඕනේ. නමුත් ඒක ටිකක් කරදරයි. ඒකට තමයි අපි මේ පාවිච්චි කරන්නේ. මට පුළුවන් requirements txt එකක් හදන්න. එතන මම text file එකක් හදනවා. මෙතන request කියලා දාන්න පුළුවන්. boto3 කියලා කියන්නේ AWS code කරනවා නම් ඔයාට මේ කියන්නේ Amazon web services වලදී library එකක් පාවිච්චි කරන්න ඕනේ boto3 කියලා. ඒ වගේම මෙතන ඔයාට කැමති list එකක් දාන්න පුළුවන්. ඒ වගේමයි ඔයාට මෙතන specific version එකක් ඕන නම් ඔයාට ඒ version එක දාන්න පුළුවන්. ඒක මුලින්ම documentation එකේ බලන්න ඕනේ. දැනට
රික්වෙස්ට් කියන එකේ තියෙන්නේ බලමු මොකක්ද තියෙන්නේ කියලා version එක මෙන්න මේක 2.2.3.0 කියන එක. ඒතර ඔයා මේක කියන්න ඕනේ මේ ස්පෙસિෆික් version එක ඕනේ කියලා සමාන ලකුණු දෙකක් දාලා මෙන්න මෙහෙම version එක කියන්න ඕනේ. එතකොට හැමතිස්සෙම ඔයා මේක install කරද්දී එන්නේ මෙන්න මේ version එකම තමයි. ඉතින් මේක install කරන්න ලේසිම විදිහ තමයි ඔයා දැන් ඔතන ඔයාගාව තියෙනවා requirements.txt එකක්. ඔයා කරන්නේ pip install -r -r කියලා කියනවා requirements file එකේ නම. දැන් install කරාට පස්සේ automatically අන්න අර ෆයිල් එකේ තියෙන ඔක්කොම requirements එක automatically මම install කරනවා. ඒතර manually එකෙන් එක install කරන්න අවශ්‍යතාවයක් නැහැ. මෙන්න මේක බහුලව පාවිච්චි කරන project එකක් කරනකොට ඒකට හේතුව අපිට එක එක dependency එක install කරගෙන ඉන්න වෙලාවක් ඇත්තෙත් නැහැ. ඒක කරන්නත් අමාරුයි. ඒ වගේම automate කරන්න ලේසිම විදිය තමයි මම මෙන්න මේ ඕන කරන requirements third party requirements ටික ෆයිල් එකකට දාලා ඉවරලා pip install -r කියලා ෆයිල් එකේ නම දෙන එක. දැන් මෙතන පොඩි error එකක් ආවා. ඒකට හේතුව මම මේ Windows එක run කරන නිසා තමයි මේ ප්‍රශ්නේ එන්නේ. මෙන්න මේ C වල program files වලට install කරන්න මේ terminal එකට permission නැලු. එක්කම මම මේක admin දාලා ඉවර run කරන්න ඕනේ. එහෙම නැත්නම් /user කියලා run කරන්න ඕනේ. එතකොට මගේ දැන් login වෙලා ඉන්න user තමයි මේක install වෙන්නේ. ඉතින් මට මේක කරන්න පුළුවන් මේ pip install එකේ පිටිපස්සට --user කියලා ඉවල දානවා. ඊට පස්සේ -r කියලා ෆයිල් එකේ නම ලියනවා. ඉතින් දැන් මේක මම run කරලා බැලුවා. ඉතින් ඔයාලට පේනවා කිසිම ප්‍රශ්නයක් නැතුව මේ සම්පූර්ණ ඔක්කොම dependencies ටික install වෙනවා. ඒතකොට admin permission ඕනේ නැහැ. මම දැන් log වෙලා ඉන්න user ගේ directory එකට තමයි මේ dependencies ටික install වෙන්නේ. ඉතින් ඒකත් එක්තරා වාසියක්. මොකද මට මුළු computer එකටම මේ dependencies install කරන්න ඕනේ නැහැ. එක computer එකක් කීප දෙනෙක් පාවිච්චි කරනවා නම් මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට මේක server එකකට තමයි මේක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. අන්න ඒ වෙලාවට --user කියන flag එක pass කරලා ඉවල මට කියන්න පුළුවන් මම මේ දැන් log වෙලා ඉන්න user විතරක් මේ dependencies install කරන්න කියලා. අපි ඊළඟ section එකේදී එහෙනම් හම්බ වෙමු.